චූ කරන්න. ඉන්න බෑ බෝල. ඇයි? වර්ල්ඩ් සෙන්සර්. තාම නම් වැටෙනවා. චූ කරන්න කිව්වොත්. ඒ කියන්නේ බර තද කරලා යනවා දැන්. තද කියන්නේ අම්මට සිරි. වලවල් වල වැටෙන්න වැටෙන්න චුක් බින්දුව යනවා. නෑ ඔය නවත්තන්න නවත්තලා කරන්න. වලක වැටෙන්න වැටෙන්න බින්දුව බින්දුව යනවා. තේ ගහක් අස්සකට තමයි යන්නේ. සඟා පෝ සඟා. විසි කරයි. ඒ විතරයි ගැලවිල්ල ආවකට තියෙන්නේ. ඒකයි ඒක. ලේඩීස්ලාගේ බැක් සයිඩ් එක බලන්න තිබ්බේ ඒක විතරයි. අයියෝ. ඒක පේන්නේ නෑ නේ ඇහැ නේ. නෑ පේනවා හොඳට. මේ කළුයිනේ. නෑ පේනවා. දැන් ඔයා කළු දාන්නේ. මං ඔයත් බලන්නේ ඒකට තමයි. අනේ මම නම් බලන්නේ. ඩිෆෙන්ඩර් එකක් ගියොත් ඒක බලන්න. අප්පෝ ඔව් ඉතින් වාහනේ දිහා බලනවා. අවුට්ලෑන්ඩර් ගියොත් ආ. අන්න අවුට්ලෑන්ඩර් එකක් කියලා කියනවා. ඩ්‍රයිවර් කවුද? ආ එහෙම නම් කියන්නේ ඒවා තමයි බලන්නේ අපි අපි නොදන්නවද? ඔයාලත් එහෙම තමයි. ඔන්න ඕසම වාහනේ කියලා බලන්නේ ඩ්‍රයිවර් කෙනෙක්. ගෑනු ඉටිපන්දන්ද නෑ? ඉටිපන්දන් නෙවෙයි. ඒ වුණාට ඔයගොල්ලෝ ප්‍රතිපත්තිය සුරකගෙන ඉන්න ඕන. ඒක ප්‍රතිපත්තිය නෙවෙයි ඉතින්. හිත දැන් අපේ හිත යම් කිසි කෙනෙකුට යනවනේ. එතනින් එහා ඒ ගෑනු ගතිය වෙන්න ඇති. එතනින් එහා මේ අර මොකද්ද මේ හැරී කුමාරයා ඇවිල්ලා මේ ආදරේ කිව්වත් ඒක නිකන් ඒ නම් බොරු. උන් ඒ වගේ. ඒ නම් පිස්සු දනේ. ආ. උඹලා ඇවිල්ලා රජාට කොපුව දීලා වැද්දට මිට දීපු ජාතියක්. ඒ අපි නෙමෙයි. අපි නෙමෙයි කියන්නේ. අපේ ඒ අපි ඉතිහාසෙම නෙමෙයි. තමයි ඒක ඕක තියෙන්නේ. ඒ එතකොට ඔය ඉතිහාසෙම මෙහෙමත් තියෙනවා. ළමයි දෙන්නෙක් හදලා කුවේණිව ඉන්දියාවෙන් තව මේ කුමාරියෝ ගෙනල්ලා මේ කුවේණිව මේ ගහලා පන්නලා ඒ එහෙම එකකුත් නෑ, ගහලා පැන්නුවේ නෑ එදා. හරි ගහලා හරි නොගහ හරි. එයා අගබිසව් තැනේ තිබ්බා. නෑ නෑ එයා අගබිසව් තැනේ තිබ්බේ නෑ. එයා ඉල්ලගෙන පරිප්පු ඉල්ලගෙන පරිප්පු කෑවේ නෑ. ප්‍රධාන මචං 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 හැමදාම රෑට ඕන ගියේ. ඒ ඉතිහාසේ ඒ ඔයා කියන ඉතිහාසේ ඒ කතාවක් තිබ්බා. එතකොට කොතනද එතන භයානකම තැන? භයානකම තැන අතන. කොතනද? කඩුව දීලා මරලා දැම්ම ඒක මැරුවා ඉවරයි. මේක ළමයි දෙන්නෙක් හදලා ආදරේ පෙන්නලා ඒ ගෑණිගේ පරපුරක්ම ඒ අතින් ඒ ගෑණි අතින් විනාශ කරවලා ආදරේ කියන වචනේ ලව්ව මුළු මේ නෑදෑ සංහතියම විනාශ කරලා මේවා කරගෙන කොහෙන්ද මේ වෙන ගෑනු ගෙනලා අර ගෑණිව පන්නලා මරලා දැම්මා. ඉතිහාසෙ කතා කියන්න එපා. ඔය ඉතිහාසෙ තමයි දෙපැත්තම. ඒක ඒ කුවේණිගේ වැරැද්ද. ඔය කුවේණිගේ මොකද්ද වැරැද්ද? කුවේණි නිකන් පඩ ෂෝ දැම්මා. ඒ ගෑණි දාපු පඩ ෂෝ එකක් නෙවෙයි. ඒ ගෑණිගේ පඩ ෂෝ එක නෙවෙයි. එයා නිකන් ඉල්ලගෙන කෑවා. ඒක ඇහුනේ. එයා මුලදී හා කිව්වා ඉන්දියාවෙන් කුමරියෝ ගේන්න කිව්වා. මට මොකද මේ මිනිහා කතා කරන්නේ මේ මිනිහා විජේ වෙලා හිටියා වගේනේ කතා කරන්නේ යකෝ. දැන් ඔය ඉතිහාසෙම හිටියා අනුලා දේවී කියලා. ආ ආ ආ ඈ දර බලන එකත් එක්කත් හිටියා. තේ බෙදෙන එකත් එක්කත් හිටියා. මේ උණ බලන එකත් එක්කත් හිටියා. කුසී උයන එකත් එක්කත් හිටියා. සතියයි දෙකයි මාසයයි ඌ මරනවා. තව එක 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 රජ වෙනවා ඌ මරනවා. උගෙන් අරව ගන්නවා. උගෙත් අරව ගන්නවා මරා ගන්නවා. ඒ නෑ ඒ හැරී කුමාරියාවත් අපි නෑනේ පලයන්. මොකද? කියන්නේ එහෙමයි. හැරී කුමාරයාවත් අපි මෙහෙමයි. හැරී කුමාරයා නේ මෙතන ඇවිල්ලා ඩිෆෙන්ඩර් එකක් බැස්සෙවුවා නම් තෝ නගිනවා ඒකට. එහෙම ඈ ඔයගොල්ලෝ අපි තමයි මේ අම්මේ ඔව් ඔව්. අනේද කියන්න.